සුබදසක් ඔයාලට. ඔයාලා මේක තියලා ඉන්නේ iPhone X එහෙම නැත්නම් iPhone 10 quick unboxing review එකත් එක්ක වීඩියෝ එක දිගටම ඔයාලා එක තියලා ඉන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් subscribe button එක වල subscribe කරන්න තමතක් කරන්න එපා. notification button එකත් click කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් like කරලා share කරලා comment කරන්න තමතක් කරන්න එපා. හොඳ එහෙනම් අද බලමු වීඩියෝ එක මොන වගේ වේද කියලා. මේ විදිහට ෆෝන් එක unbox කරගත්ත ගමන් මුලින්ම documentation ටික තමයි ලැබෙන්නේ. ඊට පස්සේ තමයි iPhone 10 නැත්නම් iPhone X දුරකථනය බලා ගන්න පුළුවන්. අපි ෆෝන් එක ගැන කතා කරලා තින් ෆෝන් එකේ පොලිතින් කවර් එක අපි අයින් කරගත්තා පස්සේ අමුතුම ප්‍රීමියම් ලුක් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම අතර හොඳටම දැනෙන්නේ ෆෝන් එකේ කවර් එක අයින් කරගත්තා පස්සේ corner to corner display එක, bezel-less design එක, අමුතුම ප්‍රීමියම් ලුක් එකක් අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ. ඇත්තම කිව්වොත් corners edges එහෙම හරිම sharp විදිහට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ පහළ කොටස බැලුවොත් ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. තව noise cancellation mic එක සහ primary mic එකත් අපිට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ කොටසින් SIM tray එකත් power button එකත් බලා ගන්න පුළුවන්. ඔයාලා මේක Siri open කරන button එක විදිහටත් බලා ගන්න පුළුවන්. ෆෝන් එක one back side එක ගත්තොත් volume rocker එක සහ silent key එකත් back side එක ගත්තොත් අලුත්ම portrait camera එක බලා ගන්න පුළුවන්. ෆෝන් එක පොඩ්ඩක් පැත්තකින් දාන box එක වල තව මොනවද තියෙන කියලා බලමු. wall adapter එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම AirPods දෙකක් 3.5 headphone jack එක connect කරන connecting cable එකත් lightning cable එකත් ඔයාලට බලා ගන්න පුළුවන් box එකේ. අපි documentation එක ගැන කතා කරමු. මම කැමතිම දෙයක් තමයි මේකේ තියෙන Apple sticker එක. ඒකත් අපිට මේ සමගම ලැබිලා තියෙනවා. හොඳයි ෆෝන් එක start up කරගෙන බලමු මේකවම. මෙන්න මේ විදිහට තමයි iPhone X quick unboxing review එක සහ first impression එක ඔයාලට ගේන්න පුළුවන් උනේ. iPhone X එකේ full video එකකුත් ඉස්සරහට ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මතකද අපේ YouTube channel එක subscribe කරලා වීඩියෝ share කරන්න, social media share කරන්න තමතක් කරන්න එපා.
මේ වගේ වෙනත් වීඩියෝ එකකින් ඉස්සරහට අපි ආවද හමු වෙමු. සුබ දවසක් ඔයාලට.